ඔන්න අදත් ගප්පිය ඇවිල්ලා ඉන්නවා. ගප්පියගේ යාළුවගේ කාර් එකේ. ගප්පිය කාර් එක නෙමෙයි. හැබැයි අද වීඩියෝ එක ගොඩක් අලුවර හේතුව ගප්පිය මේක රෙකෝඩ් කරන්න උදේ පාන්දර ඒකම තාමත්ම ක්ලවුඩි සහ අද හොඳට වහින්න එන දවසක් වගේ. හරි. කලුවරේ වුණාට අපි අද කතා කරන්නේ very important subject එකක් ගැන. කොහොමද ජීවිතේ තීරණ ගන්නේ? ඒක තමයි අපි අද කතා කරන්න යන්නේ. ඉතින් දැන් ජීවිතේ මේ වෙද්දී ඔයාගේ ජීවිතේ ඔයා ජීවත් වෙන විදිය, ඔයාගේ ලයිෆ් ස්ටයිල් එක, ඔයාට තියෙන සල්ලි ප්‍රමාණය හෝ සල්ලි නැති ප්‍රමාණය මේ හැම එකක්ම ඇත්තටම මේ වෙද්දි වෙලා තියෙන්නේ ඔයා ගත්ත හැමදාම ඔයා ගත්ත තීරණ නිසා. ඒ ඔයා දැනටමත් තාමත් ඔයා අම්මලා තාත්තලාගේ යටතේ ඉන්නවා නම් මේක ඔයාට එච්චරම ඇප්ලයි වෙන්නේ නැහැ. නමුත් ඔයා 18න් උඩ ගෙදරින් එළියට මූව් අවුට් වෙලා ඔයාගේ ජීවිතයක් ගත කරනවා නම් ඔයාගේ ජීවිතේ හැම එකටම වග කියන්න ඕනේ ඔයා ගත්ත තීරණ. කේන්දරේ නෙමෙයි. හරි. හරි දැන් ප්‍රශ්නේ තියෙන්නේ ගොඩාක් වෙලාවට අපිට අපේ ජීවිතේ බොහොම critical life choices අපි මේකට කියනවා hard choices කියලා. hard choices ගන්න වෙන අවස්ථා ගොඩක් එනවා. දැන් අපි බලමු පළවෙනියට අපි තේරුම් ගමු මොනවද මේ hard choices කියන්නේ සහ ඇයි hard choices වෙලා තියෙන්නේ කියලා. දැන් අපි දන්නවා බේසික් තීරණ තියෙනවා බොහොම සරල තීරණ. උදේට තේ එකක් බොනවද කෝපි එකක් බොනවද? අද පයින් යනවද කාර් එක යනවද? කෝච්චිය අල්ලනවද බස් එක අල්ලනවද? ඉතින් මේ වගේ දේවල් hard choices වෙලා නැත්තේ මේවා choices දෙකක් එහෙම නැත්නම් කීපයක් multiple choices අපිට compare කරන්න පුළුවන්. සරල choices. උදේට තේ එකක් බොනවද නැද්ද කියන එක තේ එකක් බොන අවස්ථාව සහ නොබොන අවස්ථාව හරි ලීසිනි කම්පෙයාර් කරන්න නේ. බිව්වේ නැතුණා දැන් ෆිට් එකක් නැහැ ඇඟට වැඩ කරන්න හිතෙන්නේ. බිව්වා හොඳ ෆිට් එකක් ඇල්ලලා දර පට කාලා දේ නැගිටලා වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේදී මේක තීරණයේ අන්තිමට අපිට තේ එකක් බොනවා කියන තීරණය ගන්න අපිට අමාරු වුණේ නැහැ. මොකද අවුට්පුට් එක අපිට හරිම ක්ලියර්. තේරෙනවා? කම්පෙයාර් කරන්න ලේසි සිටුේෂන් දෙක එකින්ද ඔයාලට ඩිසිෂන් එකක් මේක් කරන්න නිකන් සති ගණන් හිතන්නේ නැහැනේ තේ එකක් බොනවද කියලා උදේට නේ ටක් ගාලා ගොඩක් විට සබ්කොන්ෂියස්ලි ඔයා මේක හිතන්නේත් නැතුව මේ තීරණය අරගෙනත් ඉවරයි. හරිද? මේක තමයි සරල simple choices. දැන් මොනවද hard choices? hard choices කියන්නේ ජීවිතේ ගොඩක් අවස්ථාවලට ඔයාට එනවා සිටුේෂන් දෙක පැහැදිලිව කම්පෙයාර් කරලා ඔයාට තීරණයක් ගන්න බෑ මේ සිටුේෂන් එක මේ සිටුේෂන් එකට වඩා හොඳයි කියලා. උදාහරණයක් වශයෙන් දැන් ඔයා A level කරලා O level කරලා ඔයා තීරණයක් ගන්න අවස්ථාවකට එනවා මම ඉස්සරහට කවුද වෙන්නේ? මගේ කැරියර් පාත් එක මොකද්ද වෙන්නේ කියලා. සමහර විට ඔයාට ගිටාර් ගහන්න පුළුවන් මියුසික් වලට ආසයි. ඒකම ඔයාට කවුරු හරි කියනවා නැත්නම් ටීචර්ස්ලා පේරන්ට්ස්ලා ඕ යාළුවෝ කියනවා IT කරොත් ඔයාට සිකියුර් ජොබ් එකක් කරන්න පුළුවන් කියලා. ස්ටඩි ජොබ් එකක් රස්සාවක් තියෙනවා මියුසික් කරොත් සල්ලි හොයන්න පුළුවන්ද කියලා අපි දන්නේ නැහැ. ඔකනේ සාමාන්‍ය සමාජ මතේ. ඉතින් මේ වගේ අවස්ථාවක ඔයා ඇවිල්ලා ඉන්නවා hard choice එකක් ඔයාට ගන්න වෙන අවස්ථාවක්. මොකද හේතුව මේ සිටුේෂන් දෙකේම ඔයාට පට ගාලා පැනලා ඔයාට අල්ලගන්න පුළුවන් ඔයා කැමති choice එකක් නැහැ. ගිටාර් ගහන්න ආසයි. ගිටාර් ගහපුවාම enjoy කරනවා. But you never know you're gonna have a job in the future. නේ? Doing music. හැබැයි ඔයා IT කරලා ඩිග්‍රී එකක් කොහොම හරි සල්ලි ගෙවලා හරි ගත්තොත් ජොබ් එකක් තියෙනවා කියලා ගොඩක් සාක්ෂි තියෙනවා එවිඩන්ස් තියෙනවා ගොඩක් අය එහෙම කරලා තියෙනවා ඒ වගේම ඔයාගේ සමහර පේරන්ට්ස්ලා ටීචර්ස්ලා යාළුවෝ ගොඩක් ඔයාව එන්කරේජ් කරනවා මේ පැත්තට හරිද හැබැයි IT කරොත් ඔයාගේ ගිටාර් එක පැත්තකට දාන්න වෙනවා හරිද ඉතින් මෙන්න මේක තමයි මේ වගේ සිටුේෂන්ස් තමයි අපි කියන්නේ hard choices කියලා අවුරුදු ගානක් ලව් කරපු ලව් එක බඳිනවද අම්මලා චූස් කරපු ප්‍රොපෝසල් එකට කැමති වෙනවද? සිටි එකේ ගමේ ජීවත් වෙනවද? එහෙම නැත්නම් සිටි එකට ගිහිල්ලා අලුත්
ජොබ් එකක් හොයාගෙන එහෙම පදිංචියට යනවා. මේවා තමයි hard choices. දැන් ගොඩක් වෙලාට මේවා hard වෙලා තියෙන මේවා compare කරන්න බැරි පළවෙනි හේතුව මේවා compare කරලා ටක් ගාලා decision අපිට obvious decision එක obvious පේන්නේ නෑ මේකට වඩා මේ A choice එකට වඩා B choice එක හොඳයි කියලා. Secondly අපි ගොඩක් බයයි. මොකක්ද බය? වැරදි තීරණේ ගන්නේද කියලා. මේ දෙවෙනි කාර්යය තමයි ගොඩක් විශේෂයෙන් ලංකාවේ සහ ගොඩක් South Asia වලම කට්ටිය ඔලු පොඩි කාලේ ඉඳන්ම ට්‍රේන් කරලා තියෙන්නේ මිස්ටේක්ස් කරන්න බෑ. පන්ති දෙවෙනියා වෙන්න බෑ. අන්තිමේ නම් කොහොමත්ම වෙන්න බෑ. මිස්ටේක්ස් කරන්න බෑ ජීවිතේ. හැබැයි වෙන්නෙම මිස්ටේක්ස්. ටිකක් කාලයක් ජීවත් වෙච්ච කෙනෙකුට මේක හොඳටම තේරෙනවා. අවුරුදු 27 28 වගේ වෙනකොට ඔයා ගොඩක් මේ වගේ hard choices through ගිහිල්ලා ගොඩක් දේවල් try කරලා ඔයාට මේ වෙද්දි ඔයාට නිකන් හිතෙනවා life එක කියන්නේ නිකන් මේ mistake ම ගොඩක් දෝ කියලා සමහරවිට හිතෙනවා ඇති. ඉතින් ගප්පියට එන messages වලත් මේ වගේ tone එකක් තියෙන ඉඳලා ගප්පිය මේ subject එක තෝරගත්තේ. හරි දැන් මේ ඔක්කොම හරි. hard choices අපිට compare කරන්න අමාරුයි. ඒකම අපි hard choices වල ඒ තීරණ ගත්තේ අපි ලත වෙන්නේ මොකද වැරදි තීරණ අරගෙන කෙල වේද කියන බයට. හරි ඒ කොමත් හරි ගප්පියා. Then how do you make the final choice? ඕකනේ දැන් ප්‍රශ්නේ. කොහොමද අපි හරි තීරණය ගන්න? කොහොමද අපි අපිට හරියන අපේ ජීවිතේට අපි ගොඩ යන සාර්ථක වෙන තීරණේ how do you do it? කොහොමද ඒ තීරණය ගන්න? මොකක්ද උත්තරේ? උත්තරය ඇවිල්ලා ඇත්තටම වැරදි කියලා තීරණයක් එහෙම නැහැ. ඒක තමයි මෙතන තියෙන ලොකුම අවුල. ගොඩක් අය විශේෂයෙන්ම ලංකාවේ කට්ටියට මේක මේ ගප්පියට පවා මේක තාමත් මේක ස්ට්‍රගල් එකක්. මොකද අපි පොඩි කාලේ අපිට උගන්වලා තියෙන විදිය විශේෂයෙන් ලංකාවේ এডুকেෂන් සිස්ටම් එක සහ රිලිජන් එක පවා අපිට දීලා තින්නේ වැරද්දක් කරොත් ඉන්ස්ටන්ට් අපිට විපාකය ලැබෙනවා. ඒකින්ද do not make mistakes කියන එක. ඉතින් hard choices කියන එකේ ඇත්තටම හැඟවිච්ච කාරණේ තමයි choice A හෝ choice B ගිටාරක ගැහුවත් IT ගැහුවත් ඒ දෙකින් කොයික තෝරගත්තත් ඒක මිස්ටේක් එකක් නෙමෙයි. නේද? කොයික තෝරගත්තත් මිස්ටේක් එකක් නෙමෙයි. ඒකම ඕකේ අනිත් පැත්ත තමයි කොයික තෝරගත්තත් මිස්ටේක් එකක්. ඒ කතාවේ තේරුම hard choices එහෙම නැත්නම් hard choice එකක් වාට මේක් කරන්න අවස්ථාවක් ලැබුණොත් ඔයා තීරණය ගත්ත යුත්තේ ලිස්ට් එකක් හදලා නෙමෙයි. ඒ ලිස්ට් එකක් කිව්වේ ගොඩක් විට ඔයා සමහර විට ඔයා කවුරු හරි ටීචර්ස්ලා පේරන්ට්ස්ලා වාට කියන කතාවක් තමයි සාමාන්‍යයෙන් අමාරු තීරණයක් ගන්නකොට හරි වැරදි එහෙම නැත්නම් මොකද ඒක කියන්නේ ඵල අපි කියන pros and cons කියලා ඉංග්‍රීසියෙන්. ඒ කියන්නේ හොඳ දේවල් එක පැත්තක නරක දේවල් එක පැත්තක. අපි හිතමු ගිටාර් එක අපි ටක් ගාලා ගමු. ගිටාර් ගැහුවොත් ලස්සනයි ෆේමස් වෙන්න chance එකක් තියෙනවා. කෙල්ල කොල්ල සෙට් වෙනවා. ලව් වැඩි වෙනවා. නිකන් ස්ටයිල් එකට ඉන්නකොට නිකන් නේ කැමති නේ කවුරුත්. හරිද? ඊට පස්සේ බොහොම සතුටින් කන්ටෙන්ට් ලයිෆ් එකක් ගත කරන්න පුළුවන්. cons ඒ කිව්වේ pros කිව්වේ හොඳ දේවල්. නරක දේවල් අපි ඒකට කියන cons කියලා. ඒ කියන්නේ නරක දේවල් ජොබ් එකක් නැහැ, සල්ලි නැහැ, කාර් එකක් නැහැ, හවුස් එකක් නැහැ. බඳින්නත් කවුරුත් නැති වෙයි මොකද සල්ලි නැති හින්දා. හරිද? හරි. ඉතින් මේ වගේ ලිස්ට් එකක් හැදුවොත් ගොඩක් විට hard choices වල අපි අතරමං වෙනවා වැරදි මාර්ගයට යන්න පුළුවන්. මොකද හේතුව මේ විදිහට pros and cons ලියලා hard choices එකේ අපිට අදාළ choice එක ගන්න බෑ. හේතුව මොකද අපි හැමතිස්සෙම hard choices ජීවිතේ මේ වගේ බැරෑරුම් තීරණයක් ගන්නකොට අපි හැමතිස්සෙම ගත යුත්තේ අපේ හිතට එකඟව. අපි ගාව already මේකට උත්තරේ තියෙනවා. නමුත් මේ දෙමව්පියෝ සමාජය යාළුවෝ මේගොල්ලන්ගේ ඉන්ෆ්ලුවන්ස් එක නිසා අපි ගොඩක් විට වැරදි තීරණයක්මයි ගන්නෙ. ගිටාර් එක ගහන වෙනුවට ගිටාර් එක ගහන්න කොච්චර ආස වුණත් ගිටාර් එක ගහලා මම සර්වයිව් වෙනවා කියන කැමැත්ත සහ ඒ පුළුවන්කම ඇතුලේ හැංගිලා තිබුණත් ඒත් අපි බැන IT ඩිග්‍රී එකක් කරලා IT ජොබ් එකක් කරලා සමහර ජීවිත කාලෙම බොහොම
අපි කියනවා බොහොම නීරස පුද්ගලෙක් විදිහට ජීවත් වෙනවා, තරහා යන, හැමෝටම බයින, ඊර්ෂ්‍යා කරන ඒ වගේ පුද්ගලෙක් බවට පත් වෙනවා. ලංකාවේ ගොඩක් පොපියුලේෂන් එක එහෙම වෙලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ තීරණ ගන්නකොට මේ process එක ඉස්කෝලවල රිලිජන් එකේ හරියටම මේක ගප්පියා හිතන විදිහට මේක හරියටම දීලා නැති නිසා ඉතින් ගප්පියා හිතන විදිහට hard choices කියන ඒවා ලයිෆ් එකේ ඔයා කවුද කියලා ඩිෆයින් කරන moments. දැන් ගප්පියා කලින් කිව්වා මේකේ හරි පාරකුත් නැහැ, වැරදි පාරකුත් නැහැ. කිව්වේ වැරදි තීරණයකුත් නැහැ, හරි තීරණයකුත් නැහැ. නමුත් මොකද්ද මේක ඇතුලේ හැංගිලා තියෙන තීරණේ? ඇතුලේ හැංගිලා තියෙන තීරණය තමයි තමන් කවුද කියලා හඳුනා ගැනීමට හැකි moment එකක් තමයි hard choice එකක් කියන්නේ. මොකද අර වගේ හිතන්නකො අපිට කැරියර් පාත් එකක් choose කරන්න ඕන දැන් අපි ඇවිල්ලා තියෙන්නේ. ඉස්කෝලෙන් අවුට් වෙන්න ඕන මෙන්න. දැන් මොකද්ද කරන්නේ? ගිටාර් එක ගහනවද? YouTuber කෙනෙක් වෙනවද? ගිටාර් එක ගහලා එහෙම නැත්නම් ස්ටඩි රස්සාවක් කැරියර් පාත් එකක් choose කරනවද? IT engineering or medical, right? දැන් මේ වගේ අවස්ථාවක් අපේ හිත ඇතුළට එබිලා බැලුවාම සමහර කට්ටියට එක පාට උත්තරේ තියෙනවා, ලව් එක තියෙනවා ගිටාර් එකට මියුසික් වලට. සමහර විට ඔයාගේ ලව් එක දැන් අපි හැමතිස්සෙම කියන්නේ මේක මේ ආටිස්ටික් රූට් එකම ගන්න ඕනේ කියලා. මොකද හැමෝගෙම හිත හැමෝගෙම මොලේ ඒ විදිහට වැඩ කරන්නේ නැහැ. සමහර අයගේ ලව් එක තියෙන්න පුළුවන් කැරියර් පාත් එක ඉංජිනේර් කෙනෙක් වෙන්න ඒ වගේ ස්ටඩි එකක් තමයි මට ඕනේ. මට මේ විදිහට මට අමාරුයි මට ජීවත් වෙන්න නිකන් හරියටම ස්ටඩි ඉන්කම් එකක් නැතුව. ඉතින් ඒ වගේ අවස්ථාවල ඒක පව ඔයාගේ ඇතුලේ හැංගිලා තියෙනවා. අපි මේකට කියනවා ඉන්ටියුෂන් කියලා. ඒ කියන්නේ ඇතුලේ තියෙන අධ්‍යාපනයකට හොඳ වචනයක් එන්නේ නැහැ ගප්පියට මේ වෙලාවේ. ඇතුලේ තියෙනවා අපි already ආන්සර් එක හැංගිලා. එතකොට මේ hard choice එකක් විදිහට අපිට A or B කියලා ගන්න ඕනේ කියලා සිටුේෂන් එකක් ආවට ඇතුලේ හැංගිලා තිනවා choice C. මොකද්ද choice C? Which is this heart එක. ඉතින් ඒකට අහුම්කම් දුන්නොත් අපිට අපි ගැන තේරුම් අපි කොයි වගේ එකෙක්ද කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. දැන් අපි කතා කරා self awareness එක ගැන, ඒ වගේම අපි sexual exploration එක ගැන කතා කරා. මේ වගේ ගොඩක් දේවල් වලින් අපි මොකද්ද මේ try කරන්නේ? අපි try කරන්නේ අපි කවුද කියලා හොයාගන්න, explore කරගන්න. මොකද මේක තමයි key එක. සාර්ථකත්වයේ ගප්පිය දකින්න විදිහට key එක අපි කවුද self awareness එක. ඉතින් මේකේ තවත් එක විදිහක් තමයි මේ hard choices කියන අවස්ථාවක අපිට හිතලා බැලුවොත් එබිලා බැලුවොත් අපේ ඇතුළට heart එකට අහුම්කම් දුන්නොත් අපිට තේරුම් ගන්න පුළුවන් අපි creative කෙනෙක්ද, අපි නැත්තම් අපි analytical mind එකක් තියෙන usual structure එකට කැමැති සහ ඒක තුල අපි බොහොම calm විදියට හැසිරෙන පුද්ගලෙක්ද. එහෙම කෙනෙක්ට ගප්පිය කවදාවත් රෙකමෙන්ඩ් කරන්නේ අමාරු පාත් එකක් ගන්න කියලා මියුසිකල් ආටිස්ටික් කැරියර් එකක් entrepreneurship කියලා අපි කියනවා. ඒක නිකන් තමන්ගේම බිස්නස් එකක් ගොඩනගන්න හැමෝටම බෑ. හැමෝටම ෆිට වෙන්නේ නැහැ. හැබැයි ගොඩක් අය දන්නේ තමන්ට මොකද්ද ෆිට වෙන්නේ කියලා. ඉතින් hard choices කියන අවස්ථාවල මේ වගේ අමාරු ජීවිතේ තීරණ ගන්න අපි කියනවා හොඳට හිතලා මතලා ගන්න ඕනේ මචං කියලා කියන්නේ. ඒ වගේ අවස්ථාවල තමයි අපිට හිතා ගන්න පුළුවන් අපි හරියටම කවුද? ලව් එක බඳිනවද? ප්‍රොපෝසල් එක බඳිනවද? ගිටාර් එක ගහනවද? බෝරින් 9 to 5 පුටුවක් උඩ ඩෙස්ක් එකක් උඩ බොස් කියන එක කළා ගෙදර ගිහිල්ලා Facebook එකේ හැමෝටම බයිනවද? hard choice එක. හරි. එච්චර අද ගප්පිය කතා කරන්නේ. ඒක ටිකක් විතර අමාරු ටොපික් එකක්. අමාරු නැහැ. නමුත් මේක එක්ස්ප්ලেইন කරන්න මට හිතෙන්නේ ටිකක් විතර අමාරුයි කියලා ගප්පියට හිතුණා. ඒකින්ද ඔයාගේ කමෙන්ට් එක අනිවාර්යයෙන්ම ඕනේ මේ කියන කතාව තේරුණාද? එහෙම තේරුණා නම් ඔයා මේ අවස්ථාවේදී යන hard මේ අවස්ථාවේදී ගන්න තියෙන hard choices අයිමෙතන දෙකක් තියෙනවා. ඒ choices දෙක මොකද්ද? ඒකේ ඔයා මොකද්ද සමාජයට අනුව තීරණය කරේ? අම්මලා තාත්තලා කියේ මොකක් හරි ඒ influence outside influence ඒක නිසා ඔයා මොකද්ද හරි කියලා ලිස්ට් එකක් හදලා pros and cons ලියලා තීරණය ගත්ත ඒක ඔයාගේ හදවත මොකද්ද කියන්නේ? ඒ නිසා ඔයා කොයි වගේ කෙනෙක්ද කියලා ඒ process එක through
දැන් පොඩ්ඩක් බලලා හිතලා කොයි එකේ කෙනෙක්ද කියලා ගප්පියට යට කමෙන්ට් එක අනිවාර්යෙන්ම ඕනේ. දැන් ඔයා මේ වීඩියෝ එක බලනවා නම් කමෙන්ට් එකක් නොදා ගියොත් මොකුත් වෙන්නේ නැහැ ඉතින්. කියන කමෙන්ට් එකක් වැටෙන්නේ නැහැ ඔයාගේ. හරි. ඒකම ගප්පියා ස්කූල් එක මෙතන වැටෙනවා ලින්ක් එකක්. ගප්පියා ස්කූල් එක අපි හැමතිස්සෙම try කරන්නේ ගප්පියා try කරන්නේ මේ වගේ පොසිටිව් විදියට හිතලා අමුතු විදියට හිතලා තවත් ෆොලෝවර් කෙනෙක් වෙනවට වඩා ලීඩර් කෙනෙක් වෙන්නේ කොහොමද කියලා හිතන්න පුළුවන් ජෙනරේෂන් එකක් බිහි කරන එක ගප්පියගේ ඒසි නෑ වැඩනේ. ඉතින් ඒ වගේ anyway ගප්පිය ස්කූල් එකේ මේ දැනට තියෙන courses හරහා ගප්පිය try කරන්නේ මේක කරන්න. ඉතින් අපේ දැනට මේ අවස්ථාවේදී English course එක 50% off ක්ලික් කරලා ඒකට enroll වෙන්න. මොකද ඉංග්‍රීසි හැමෝම ගප්පියගෙන් අහනවා ඉංග්‍රීසි කොහොමද ගප්පියෝ හදාගන්නේ කියලා. ඒකට උත්තරේ තමයි ගප්පිය දීලා තියෙන්නේ. ඉතින් ටික අපි මේක ඊළඟ gold class එකකුත් පටන් ගන්නවා next week. ඒකේ demo එකක් තියෙනවා. ඊට පස්සේ හැම week එකම මේ class එක තියෙනවා. ordinary ඔයා යන class එකක් විදිහට සුද්ධියක් තමයි මේක කරන්නේ. හරිද? ඉතින් ඒකින්ද anyway මේක හොඳට හිතලා හොඳට structurally develop කරපු course එකක්. ඉතින් anyway ඔක්කොම විස්තර මෙතන තියෙනවා. ටක් ගාලා ගිහලා ඒක බලන්න. ඒකම subscribe කරන්න එපානේ. මේවට subscribe කරන්න එපා. මොකද මේ වගේ වැඩකට තියෙන දේවල් නෙමෙයි ඔයා බලන්න ඕනේ. YouTube එකේ trending වෙන කිසිම තේරුමක් නැති videos නේ. හරි. That's it. එච්චරනේ කියන්න තියෙන්නේ. ගප්පියා නිකන් මේ ගමනක් යන්න තියෙන හදිසි ඉන්නේ එකයි. මතක නෑ අද මේ වීඩියෝ එක කරන්න ඕනේ කියන්න ඕනේ දේවල්. හරි. එච්චරයි කියන්න තියෙන්නේ. එහෙනම් ඔයගොල්ලෝ සේට්ටම ජය වේවා. ගප්පියා thinking අපි වෙනස් වෙමු. ලෝකේ ඉබේටම වෙනස් වෙනවා. මොකද අපි වගේ හැමෝම වෙනස් වෙනවා. හරි. ජය වේවා. next week එකේ Monday 6:30 am Sri Lankan time හම්බෙමු. ජය වේවා.